මේ ලෝකේ තියෙනව නම් ගෞරවනීයම නමක්, ලියලා කියලා ඉවර කරගන්න බැරි තරම් ගුණ නිමක්. ඕනම ලෙඩකට වෙන නෑ මේ තරම් හොඳ කෙමක්. අම්මා කියන්නේ නමක් නෙවෙයි, නිමක් නැති මහ පෙමක්. දරුව වෙනුවෙන් හිතාමතාම බිලි වෙන ඇමක්, ඉවසන්නේ Tamanට සිද්ධ වුණත් විඳින්න දුක් කුමක්. කාගෙත් වැරදිවලට කවුරුත් තලන මුව හමක්, තියෙනවද ගෙදර අම්ම හැර වෙන විසඳුමක්? එනවනම් කරන්න කවුරු හරි පවුලට නපුරක්, ක්ෂණිකව වෙනව අම්මා ගිනි පුපුරක්. හරිම තැනින් වැරදි දේවල් කපන කතුරක්, අම්මා කියන්නේ දිනන දොර අරින රණින් කළ යතුරක්. ලෝකයක් වටිනවා අම්මගේ ආදරේ එක බිඳක්, අනෙක් හැම ආදරයකම තියෙනවා පුංචි හෝ ඇදක්. රෑ හඳට ඇයි උපමා කළේ දැවෙන සිව්මැලි ළඳක්? මොන ලෝකෙද තියෙන්නේ අම්මා වගේ නොනිදන පුන් සඳක්? ගෙවෙනකල් ජීවිතේ අම්මලාගේ හරි අඩක්, දරුවන්ට සැප හදන එක ඇර තිබුණේ නෑ වෙන වැඩක්. ලෙඩ ඇඳේ ඉන්න අම්මව බලලා යන්න පොඩි ඉඩක්, වෙලාවක් නෑ දැන් දරුවන්ට තියෙනවලු වැඩ ගොඩක්. අනෙක් හැමෝටම දීලා දවස් 364ක්, වෙන් කළාට අම්මගේ නමට එකම එක දවසක් විතරක්. ඒ දවසත් ඇයට තවත් නිවාඩු නැති පැය 24ක්. තියෙනව නේද මේ සිස්ටම් එකේ අපි නොදන්න ලොකු සිදුරක්? සඟවගෙන දුක් කඳුළු ඉවසනවද අම්මේ ඔබ කොතෙක්? හිත රිදවනව ඇති මමත් සමහර වෙලාවට අමුතුම සතෙක්. බුදු වෙන්න කියන්න තරම් නෙවේ මං පින් තියෙන පුතෙක්. ඉන්න පුළුවන් ද අම්මේ හිටියා වගේ මං ළඟම දරාගෙන මෙතෙක්?